ආයුබෝවන් IT Division Hub එකට අද ඔයාලව මම සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලෝ තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. අද මම සාකච්ඡා කරන්න යන්නේ Python lesson series එකේ 4 වෙනි lesson එක. මම හිතුවා ඕගලන්ට කියලා දෙන්න මොනවද මේ Python වල එන local සහ global variable लोकल सह ग्लोबल वेरियबल पीलिबंद कील अनिवार्य नोकिय बेरी देखतीनो एव तम श्रीत की श्रीत बल्ट अभी इंग्लिश कीनो फंक्शन कील एवट सब प्रोग्राम्स कीनो ओ नैम प्रोग्रामिंग लैंग्वेज तीनो मे श्रीत कीन दे समहार प्रोग्रामिंग लैंग्वेजेस तीनो एवट कीनो फंक्शन एंड प्रोसीजर्स कील समहार ऑब्जेक्ट ओरिएंटेड वाली प्रोग्रामिंग लैंग्वेजेस वाला की ना ये बात मेथड्स की ला अभी देन बालम मनोवाद में पाइथन वाला है ना लोकल सह ग्लोबल वेरिएबल की आने ये वाके में अभी बालम पाइथन वाली इन को हम अंदर सब प्रोग्राम में नेता श्रीतया ये बात की ना इंग्लिश वाले फंक्शंस की ला फंक्शन का डिफाइन कराने ये ला लोकल वेरिएबल या की आने स्थानीय विचल्य की आने अभी किसीम विचल्या डिफाइन कर हम पास से हदुन्ना अदुन्ना पास से एक भाविता करना बोलवांग ये हदुन्ना दुन स्थानी पमन है उदाहरण विधेयट अभी लोकल वेरिएबल्या डिफाइन करना की मुको श्रीतया ऐतुले ये श्रीतया ऐतुले डिफाइन करना स्थानीय विचल्य अभी तो बह श्रीतय पीट तो हो विनयाम श्रीतय अभी तो बह भाविता करान मुकद एक ए वेरिएबल विजिबल ने अदाल श्रीत पीटतट एन सा अभी एक कियन वा लोकल वेरिएबल कियल उदाहरण विधेयट लम्यतन तीन श्रीतया एक नामकराने मई फंक्शन कियल मई फंक्शन कियल एक ऐक्चुअली तीन वा लोकल वेरिएबल डिफाइन कर ला मे आकार मे नमूत मे लोकल वेरियबल अभी तो भै तव श्रीत नेता मे वगे विना फंक्षन भावित बेह इट अमतर्व मे श्रीत पीटत मेन प्रोग्राम के अतुले भावित बेह दिन मंगल लोकल वेरियबल हम अवबोधया कि अभी इट पास वेड दुरा सागर उदाहरण या हसरे दंगा बल मनवाद मे ग्लोबल वेरियबल की एक सिंघलिंग के ना विश्व विचल्यान कियल विचल्य खुना दुन पास एम स्थानी पमना नोवे ओनम स्थानी अभी तो भाविता करना पुल उदाहरण विधि हेट ग्लोबल वेरियबल अभी के मुको प्रोग्राम में तुल डिफाइन कराम अभी तो पुलवांग एक श्रीत्या कैतुले उना श्रीत्यान गणना वाक्यन एककट वडा वैडि प्रमाण कैतुले उना अभी तो भाविता करना पुलवांग उदाहरण विधि हेट पल्ल्या उदाहरण सालक अभी मेया कार्य ग्लोबल वेरियबल डिफाइन कर गो आप प्रोग्राम एतकोट अभी तो एक पुलवांग ग्लोबल वेरियबल पुलवांग अभी तो श्रीतया कैतुले मेन मेवागे भाविता कर मुकद मे ग्लोबल वेरियबल मे फंक्शन एतुलट मेता श्रीतया एतुलट विजिबल विजिबल क्या पेन इतकोट अभी तो एक अभी मे ग्लोबल वेरियबल मे श्रीतया भाविता पुल एवागेम श्रीत इकट वडा वैडी प्रमाण ओणम श्रीत भाविता पुल मे आकार ग्लोबल वेरियबल डिफाइन कर पास अभी इलाट बलम श्रीत पीली बांधव श्रीतया की अने मुखाद वीट पास बलम श्रीत वर्ग मनोहदी ये आकार अभी सलका बलम श्रीत गम श्रीत वर्ग दिखा तीन එකක් තමයි තුල බැඳි නැත්නම් තිලලි ශ්‍රිත. ඒවට කියනවා inbuilt functions කියලා. සමහර ලාට ඒකට අපි කියනවා built-in functions කියලාත් කියනවා. නමුත් ගොඩක් වෙලාවට භාවිත කරන්නේ inbuilt functions කියලා. ඒකට සිංහලෙන් කියනවා තුල බැඳි තිලලි. උදාහරණයක් විදිහට දැන් ඔයගොල්ලෝ දැන් ඉගෙන ගත්තා input print. ওই functions දෙකම ඇත්තටම inbuilt functions විදිහට තමයි සලකන්නේ. एवगेम पाइथन प्रोग्रामिंग लैंग्वेज तुला तीयनवा इनबिल्ट फंक्शन विशाल प्रमाण अभी तो
භාවිතා කරන්න පුළුවන්. අපි ඉදිරි පාඩම්වලදී ඒවා පිළිබඳ තවදුරටත් ඉගෙන ගන්න. දැන් ඊළඟට තියෙන එක තමයි පරිශීලක නිර්වාචිත කියන ටයිප් එක. ඒකට කියනවා user defined functions කියලා. ඒ කියන්නේ අපිට කිසියම් කාර්යයක් කරගැනීමට අවශ්‍ය නම් හෝ කිසියම් කාර්යයක් හැම විටම අපිට කරන්න තියෙනවා නම් අපි ගොඩක් වෙලාවට ශ්‍රිතයක් නැත්නම් functions එකක් අපි හදා ගන්නවා. ඒකට සාමාන්‍යයෙන් sub programs කියලාත් කියනවා. sub program එකක් පිළිබඳ අපි දැන් ඉදිරියේ වැඩිදුරටත් කතා කරමු. ශ්‍රිත නිර්මාණය කරනකොට අපිට තියෙනවා රීතිව මාලාවක්. ඒ රීති වලට අනුව තමයි ශ්‍රිතයක් නිර්මාණය කරන්න ඕනේ ඕනම programming language එක. අපි දැන් බලමු python වල කොහොමද මේ ශ්‍රිතයක් නිර්මාණය කරන්නේ කියලා. ශ්‍රිතය මෙන්න මේ ආකාරයෙන් තමයි තියෙන්නේ. def විධානය. ඒ def විධානයෙන් තමයි ශ්‍රිතයක් define කරන්නේ. එතකොට ඊට පස්සේ එන්නේ function name එක. කියන්නේ ශ්‍රිතයේ නම. function name එක ආවන් පස්සේ වරහන ඇතුලේ තියෙනවා x y කියලා. මේක කැමති ප්‍රමාණයක්. කියන්නේ මෙතන variables ගොඩක් තියෙන්න පුළුවන්. මෙතන array එකක් තියෙන්න පුළුවන්. list එකක් තියෙන්න පුළුවන්. tuple එකක්. ඒ වගේ ඕනම දෙයක් පරාමීටර් එකක් විදිහට තියෙන්න පුළුවන්. පරාමීටරයක් කියන්නේ අපි මේ ෆන්ක්ෂන් එකේට අවශ්‍ය දත්තයන් ටික දෙන්නේ මේ පරාමීටර්ස් මගින්. ඒවට ආගියුමන්ට්ස් කියලාත් කියනවා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන එකක් තමයි මේ කෝලන් එක. මේ කෝලන් එක අනිවාර්යයෙන්ම ෆන්ක්ෂන් ඩෙෆිනිෂන් එකේ තියෙන්න අවශ්‍යයි. ඊට පස්සේ තමයි ස්ටේට්මන්ට්ස් ටික තියෙන්නේ. මේ තියෙන්නේ ස්ටේට්මන්ට්ස් ටික. ස්ටේට්මන්ට්ස් ලියනකොට හැම ස්ටේට්මන්ට් එකදීම අපි ඉන්ඩෙන්ටේෂන් එකක් භාවිතා කරන්න ඕනේ. ඒකට පුළුවන් අපිට ටැබ් ස්පේස් එකක් හරි නැත්නම් නෝමල් ස්පේස් එකක් හරි දෙකක් හරි ඒ වගේ අපිට භාවිතා කරන්න පුළුවන්. හැබැයි එතකොට ෆන්ක්ෂන් එක ඇතුලේ තියෙන ඔක්කොටම එක වගේ තියෙන්න ඕනේ ස්පේස් එක. ස්පේස් එක නම් එක, දෙක නම් දෙක, ටැබ් ස්පේස් එක නම් ටැබ් ස්පේස් එක. ඊළඟට මෙන්න මේ රිටර්න් කියන එක තමයි ඊළඟට වැදගත් වෙන්නේ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මෙතන නම්බර්ස් දෙක එකතු කරන ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වොත් ටෝටල් එක අපි රිටර්න් කරන්නේ මෙන්න මේ රිටර්න් කියන විධානය භාවිතා කරලා. අපි මේ පිළිබඳ වැඩිදුරටත් සාකච්ඡා කරමු උදාහරණ මගින්. ඊළඟට අපි බලමු කොහොමද මේ ෆන්ක්ෂන් එක මේන් ප්‍රෝග්‍රෑම් එකේදී කෝල් කරන්නේ කියලා. අපි ඕනම ෆන්ක්ෂන් එක කෝල් කරනකොට මෙන්න මේ ආකාරයෙන් තමයි කෝල් කරන්නේ. ෆන්ක්ෂන් නේම් එක දෙනවා. පැරාමීටර්ස් තියෙනවා නම් පැරාමීටර්ස් ටික අපි පාස් කරන්න ඕනේ අනිවාර්යෙන්. නැත්නම් සමහර ෆන්ක්ෂන්ස් තියෙනවා අපි පැරාමීටර්ස් පාස් කරන්නේ නැති. එතකොට ඒ ෆන්ක්ෂන්ස් වලට පැරාමීටර්ස් පාස් කරන්න ඕනේ නිකම් බ්‍රැකට්ස් දෙක විතර දැම්මම ඇති. අපි දැන් උදාහරණ ඇසුරෙන් බලමු මොනවද මේ ලෝකල් වේරියබල්ස්, ග්ලෝබල් වේරියබල්ස් සහ ෆන්ක්ෂන්ස් කියන්නේ කියලා. අපි Python IDE එකේ යමු new file එකක් open කරගමු. අපි ඒක save කරගමු. අපි ඒක my documents වල save කරගමු. නමක් දෙමු functions කියලා. දැන් අපි code එකක් ලියමු මේ ආකාරයෙන්. අපි global variable කියලා parameter එකක් හදාගමු. ग्लोबल वेरिएबल अभी देम आईसीटी कीलंग अभी आईटी आईसीटी कील देम ईलंग अभी देम अभी फंक्शन का डिफाइन करेगा मे आकार फंक्शन का माय फंक्शन कील देम देन अभी कैमती नमक देना पुल अभी मेकट एन पैरामीटर्स भावितागराने දැන් මම කලින් කිව්වා වගේ මෙතන ටැබ් ස්පේස් එකක් දෙමු. ටැබ් ස්පේස් එකක් දීලා අපි print කරමු මෙතන මේක ඇතුලේ variable එකක් define කරගමු local variable කියලා. local අපි ඒක දෙමු revision hub කියලා දෙමු. හරිද? දැන් බලමු අපි ඊළඟට බලමු print කරලා මෙන්න මේ
ग्लोबल वेरिएबल एक अभी बालूं दें अभी हदागत श्रीते तुलन भाविता कराने पुलवान देंगे अभी मैं का कॉपी कर ला दागम इधर वासे अभी प्रिंट करामो अने अपे लोकल वेरिएबल लेकर प्रिंट करो में यहाँ इतना लोकल वेरिएबल एक कॉपी कर गाता दें मैंन मैया का आ रहे हैं अभी मैंन मैया का तमा अभी दें අදාගත්ත ශ්‍රිතය අපි මෙතන වැලියු එකක් රිටර්න් කරන්නේ නැහැ නමුත් අපි මෙතන රිටර්න් කියන කීවර්ඩ් එක දාමු හරි T E U R A රිටර්න් කියන කීවර්ඩ් එක දැම්ම දැන් මේ පම්පේ ෆන්ක්ෂන් එක අපි ඩිෆයින් කරලා ඉවරයි දැන් අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් එක කෝල් කරන්න මේන් ප්‍රෝග්‍රෑම් එකේ මෙන්න මේ ආකාරයෙන් අපි දැන් මේක රන් කරලා බලමු මොකක්ද එන අවුට්පුට් එක කියලා මෙතන මට අමතක වුණා කෝලන් එක දාන්න දැන් අපේ දැන් අපි බලමු මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරලා මොකද්ද අපිට ලැබෙන අවුට්පුට් එක කියලා දැක්ක IT revision hub කියලා අපිට මෙතන ඩිස්ප්ලේ වුණා දැන් බලමු දැන් ඕගලන්ට පැහැදිලි මෙතන revision hub කියන එක लोकल वेरिएबल अभी डिफाइन कर फंक्शन लोकल वेरिएबल विजिबल अतर मे फंक्शन पमन अभी दें बल मेथन गिना प्रिंट कल बल लोकल वेरिएबल मेन प्रोग्राम के विजिबल गीय अरे अभी दें मेक नवता सेव कर बलम रन कर एरे का මේ ආවේ මෙතන කියනවා මේ local variable is not defined හරි ඒ කියන්නේ මේ අපි එන්න මේ variable එක define කරලා නැහැ කියනවා ඒ කියන්නේ ඇත්තටම මේ ශ්‍රිතය ඇතුලේ අපි define කරපු local variable එක main program එකේ දි visible නැහැ දැන් ඕගලන්ට මම හිතනවා පැහැදිලි වෙන්න ඇති මොනවද මේ local සහ global variable කියන්නේ කියලා දැන් අපි සාකච්ඡා කළා කොහොමද ग्लोबल वेरिएबल सह लोकल वेरिएबल डिफाइन करना विधि सह एवागे बिहेवियर का पीली बंद अभी इलाट वाल कोहमद श्रीत्या निर्माणीकराने पैरामीटर्स समग सह रिटर्न वैल्यू दम मेटिक डिलीट करना डिलीट कर ला मुलेदा अभी फंक्शन का क्लियम नंबर्स दिखा මම ඒකට my sum කියලා දානවා. එතකොට අපි variables දෙකක් අරගන්නවා මේ වගේ මේ ආකාරයෙන්. දැන් ඔන්න ඊට පස්සේ මෙතන semicolon එකක් දානවා. colon එකක් දාලා අපි මෙතන tab space එකක් මෙතන තියනවා. එතකොට දැන් අපි total කියලා variable එකක් අරගෙන මෙන්න මේ values දෙක එකතු කරමු. මේ ආකාරයෙන්. ඊට පස්සේ අපි මේ value එක return කරමු. रिटर्न करना मुकद रिटर्न कराने टोटल अभी दें इतना साम्य का वैल्यू का रिटर्न करना दें अभी बल मे फंक्शन एड करना विधि है चेक कर बल अभी मे फंक्शन कॉल कराने मम्मी खाली कील दुना फंक्शन नेम तम कॉल कराने ईट पास अभी मेकड़ दिन पैरामीटर्स दिखा तीस अभी तिहाई पनहाई दिन देसी तिहाई පනහ දීලා අපි බලමු දැන් මේක මොකද්ද අවුට්පුට් එක කියලා අපිට ඇත්තටම මේකේ අවුට්පුට් එක බලනවා නම් අපි මේක print කරන්න ඕන අපි මේක print කරලා බලමු මෙතන දැන් function එක call වෙනවා මෙතන අපි function එක create කරා මේ තියෙන්නේ parameters දෙක මේවට arguments කියලාත් කියනවා පරාමිතිය සිංහලෙන් කියන්නේ ඊට පස්සේ මෙතන return value එක මොකුත් return කරන්නේ නැත්නම් මෙතන total කියලා මොකුත් pass කරන්න ඕනේ නැහැ. නමුත් මෙතනදී මේ මේ numbers දෙක එකතු අපි return කරන්න ඕනේ. එතකොට තමයි ඒක ඇත්තටම ශ්‍රිතයක් වෙන්නේ. දැන් අපි මේක run කරලා බලමු මොකද්ද අපිට ලැබෙන output එක කියලා. ඔය අපිට ලැබෙන 80 කියලා output එකක්. මේ ආකාරයෙන් පුළුවන් අපිට ශ්‍රිත නිර්මාණය කරන්න අපිට කැමති විදිහට. අපිට මේක ඇතුලේ ඕන විදිහකට ලොජික් නිර්මාණය කරන්න පුළුවන්
හැබැයි අපි දැනගන්න ඕනේ ඉන්ඩෙන්ටේෂන් හරියට දෙන්න මෙන්න මේ ආකාරයෙන්. ඕගොල්ලෝ තවමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඒ වගේම ඕගලන්ට පුළුවන් මගේ Facebook group එකට join වෙන්න IT Revision Hub එක. ඒ වගේම අමතක කරන්න එපා මගේ IT Revision Hub page එකට like එකක් දාන්න. මම ඊළඟ පාඩමෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොනවද මේ Python වල එන list, tuples සහ dictionaries කියන්නේ කියලා. මම මේ වීඩියෝ එක නුදුරේදීම දාන්න බලාපොරොත්තු වෙනවා. ඔබට ස්තුතියි. शुभ दावसा।